අයිබෝවන් සුබ දවසක්. ඉතින් අද ඇත්තටම පට්ටම සතුටු දවසක්. කාරණා දෙකක් තියෙනවා. ඒ තමයි channel එකට අවුරුද්දයි. ඒ වගේම මගේ අලුත් drone එක කලින් එකට පොඩි කරදරයක් වුණා. ඉතින් මේ පාර ඉතින් හිතුණා channel එකේ අවුරුද්ද ගානට සම්පූර්ණ වෙනකොටම තව එකක් ගේන්න. ඉතින් අපි මේකත් එහෙමම unbox කරලා බලමු. දැන් box එක මේ වගේ open කරගමු. තර මේක අපි ගෙන්නවා ගත්තේ කැමරා එකකින් මේ ගන්න ඉතින් ඊට පස්සේ කැමරා එකකින් ගෙන්නගෙන මගේ යාළුවෙක් ආවා. එයාගේ අතේ ගෙන ආවේ. මේක දැන් 2,99,000කට වගේ මේ දවස්වල ඔෆර් එකක් වෙනවා. මේකෙන් ගන්න පුළුවන් මේ අපිට කැමරා එකකින් තව පොඩි දවස් ගානක් තියෙන්නේ. ඉතින් ඔන්න එදිහාම අපිට මේ වගේ තමයි තියෙන්නේ. ඩ්‍රෝන් එක තියෙනවා. ඒ වගේම DJI RC එක තියෙනවා. එක්ස්ට්‍රා එකක් තියෙනවා. වගේම ඩබල් ටයිප් C කේබල් එක තියෙනවා. තව ලයිට් තුනක් තියෙනවා. ඒක තමයි. ඊට පස්සේ දැන් අපි ගෙනාවා මේක නම් ඕපන් කරලා තිබුණේ. මේකද කොම්බෝ කිට් එක. දැන් මේක අපිට වෙනස් වෙනම ගන්න තියෙන්නේ. මේක අපිට වෙනම ගන්න තියෙන්නේ. මේකත් එක්කම අපිට කොම්බෝ කිට් එකේ බෑග් එක එකත් එක්කම තව බැටරි තව දෙකක් එනවා. ඒ වගේම මේකෙත් තියෙනවා තව එක්ස්ට්‍රා ප්‍රොපෙලර් දෙකක්. කේබල් එක එනවා. ඒ ටික තමයි අපිට කොම්බෝ කිට් එකෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම තව ගෙන්නගෙන තියෙනවා මේකට AliExpress එකෙන් මේක නම් ගෙනාවේ. මේක ඇවිල්ලා lens filter. ඒකට filters තුනක් බලා ගන්න පුළුවන්. flip එකයි, ND8 එකයි, ND16. මම තව ගෙනාවා ටෙම්පර්ඩ් ග්ලාස් එකක් රිමෝට් එකට. ඒ වගේම රිමෝට් එක දාන බෙල්ට් එකකුත් ගෙනාවා. ඉතින් අපි මේ ටික දාලා පොඩ්ඩක් try කරලා බලමු. ඩ්‍රෝන් එක කරාට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. remove before use. चार्ज करने में बैटरी है.
මගේ කලින් දැක්ක එක. ඒකෙත් ගොඩක් වැඩ කෑලි තියෙනවා මම අරගෙන ඉන්නවා ඒ ටිකක් පොඩි සැලඩ් ටිකක් තියෙනවා ඒ ටිකක් හදා ගන්න ඕනේ. දැන් මම බැලුවේ පොඩ්ඩක් ඩ්‍රෝන් එක ෆ්ලයි කරලා බලන්න. බලමු.
ඔයාලා දකින්න ඇති මේකේ තියෙන quick shot ටික ඒ වගේම පට්ට සුපිරි කැමරාවක් තියෙන්නේ. ඔයාලට ස්තුතියි අවුරුද්දක් පුරාවට මාත් එක්ක රැඳී සිටියාට. මේ වෙන විට channel එකේ subscribersලා 821ක් වගේ ඉන්නවා. ඉස්සරහටත් මේ වගේ ලස්සන වීඩියෝ ගේන්න මම බලාපොරොත්තු වෙනවා. මාලදිවයිනේ තව අයිලන්ඩ් වල ඒ වගේ යන්න පුළුවන් places හැම තැනකටම වගේ යන්න පුළුවන් හැම තැනකටම වගේ ගිහිල්ලා සුපිරි වීඩියෝ ටිකක් ගේන්න මම ඔයාලට බලාපොරොත්තු වෙනවා. මේ අපේ අලුත් ඩ්‍රෝන් එකනොත් සුපිරි වැඩක් ගමු. එහෙනම් මාත් එක්ක රැඳී සිටියන් නැවත වාරයක් ස්තුති කරනවා හැමෝටම. ආයි දවසක් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන. මේ වීඩියෝ එකෙන් අපි සමුගන්නවා. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe පාරක් දාගෙන යන්න. තව කෙනෙක්ට බලන්න share කරන්න. එහෙනම් අද අපි සමුගන්නේ මාලදිවයිනේ සිට. ඔක්කොටම goodbye. සරණයි.